මේ අනේ මේ මං බොරුකාරයෙක් නෙමෙයි, මං මේ බොරු කරනවත් නෙමෙයි, මං මේ කරන්නේ හීන දකින්න එක නේ. අනේ හීන දකින්න එක මං මේ කරන්නේ. හීන දකින්න? තමුසේ හීන දකින්න අනුන්ගේ හීන මරාගෙන නේ ඔයි. හොඳ වැඩේ. ඉතින් මක් ඇයි වෙන්නේ? ඉපදෙන්නේ මැරෙන්නේ හීනනේ. ඔය තියෙන්නේ අර මේ සින්දුවේ තියෙන්නේ ඉපිද මැරේ යලි ඉපදේ නොතිර සසර සාගරේ. සෝරි හොඳේ සාගරේ නෙමෙයි ආදරේ. මට ඒකෙන් වැඩක් නෑ. තමුසේ අතේ සල්ලි තියෙනවද? හොඳ වැඩේ. මේ සල්ලි තියෙනවා මේ කීයක් ඇයි ඕනේ? දෙනවකෝ මට. මේ බොරු නෙමෙයි මම කියන්නේ, මේ මගේ පර්ස් එකේ මේ 25,000ක් තියෙනවා, තව ඇකවුන්ට් එකෙත් තියෙනවා. බොරු කියලා හිතුවයි. හරි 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 මට ඒක දෙනවකෝ. මේ හොඳ වැඩේ මේ ඒ ඔයයි හදන්නේ මේ මාව මං කොල්ල කන්නේ. මේක මංකොල්ලයක් නෙමෙයි. වංචා කිරීමේ හා රැවට්ටවීමේ දඩය. දැන් ඔය සල්ලි අරගෙන යන්නේ හදන්නේ මේ එහෙම කරන්න එපා මේ. මෙහෙ එනවා ඉතින්. අනේ මේ බෑ මේ මෙහෙම එන්නකෝ. ඔය හදන්නේ මේ මාව කසාද බඳින්නේ. එහෙම මේ එකපාර කසාද බඳින්න බෑ. අපි දකුණේ කොල්ලෝ අපි එහෙම මේ හිතලා බලලා හොඳට පිළිවෙලට කරන්න ඕනේ. එහෙම බඳින්න බෑ. පිස්සුවක් ඇතේ. මෙන්න මෙහෙ එනවා. අනේ මේ වෙන්න බෑ මට බැරි ඔය මේ මාව බලෙන් කසාද බඳ ගන්න හදනෝ. අනේ මේ පිරිමියෙක්ට කරදරයක් වෙද්දි නොම්මරයක් නැද්ද කතා කරන්න? කවුරු හරි මට 119 එක 119 එක නොම්මරය කියන්න අම්මෝ..